Friend in another mobile gameplay with Mr. Zoro SL. එහෙනම් අද ගහන්න යන සුපිරිම සුපිරි ගේම් එක. ඒකේ නම තමයි Driving Simulator Sri Lanka. New update එකක් ආවා. ඒකෙන් තමයි ඉතින් මේ මැප් එකේම තෝරගත්තේ. ඉතින් මැප් එක ඔයා නම් මං නිව් අප්ඩේට් එකක් ආවා ඉතින්. ඔබලත් කරවන්න ඉතින්. අද ඉතින් යන්නේ ගාල්ලේ පොඩ්ඩක්. ගාල්ලට මල්ලා අම්මලා මේ ඇඩ් ප්ලේ වෙනවනේ මෙලෝ රහක් නෑ බං. බලපන්කෝ. පිරිය බං ඔය ඇඩ් ප්ලේ වෙන්නේ නෑ මං නම් පේන්න බැරි වෙලා බං ඔය. නේ ඉතින් ලෝඩ් වෙනවනේ බං 60 උඩ අර ෆෝන් එකේ අවුලද මන්ද. උඹලා ෆෝන් එක මෙච්චර ලෝඩ් වෙනවද දන්නේ නෑ නේ. හැබැයි ලැග් වෙන්නේ නෑ හොඳේ. බලපන්. ඉතින් ගහගෙන යවන්න ඉතින්. මේ නගිනවනේ බං ඇත්තට බං. දැන් නගිනවද දන්නේ නෑ බොරුවට නගිනවද දන්නේ නෑ බං මේ නගිනව කොහොම හරි. ඉතින් මං බස් එක ඇත්තටත් තියා කරලා තියෙන්නේ ආ ඉතින් මැණික් කැටේ තමයි ඉතින්. මැණික් කැටේ කොළ මැණික් කැටේ දන්නේ නැහැ බං. මැණික් කැටේ තමයි ඉතින් උඹලා දන්නේ නැහැ ඒකට ඉතින් මං දන්නවනේ ඉතින් මැණික් කැටේ කියලා උඹලා දැනගත්තත් එක නැතත් එක නෑ. අම්මට සිරි අඩෝ එතන මොකද්ද බෝඩ් එක ගහගෙන නේ වැදෙන්න දුක වැදෙන්න. එතකොට මේ බස් එක අවුට් වෙනවනේ. අන්න ඒක වෙන්නේ නැති. ඒ සීන් එක වෙන්නේ නැති. සද්ද පොඩ්ඩක් වැඩි කරගමු නැත්නම් ඇහෙන්නෙත් නැහැ. අපි ඉතින් සද්ද පොඩ්ඩක් වැඩි කරගෙන යමු ඉතින් මේ බස් එක යන් ගාලුකොටුව. ගාලුකොටුවේ ගිහලා ගාලුකොටුවේ මොනව බලන් තියෙනවද දන්නේ නැහැ බං මුන්ට. ඒවා මුන් නගිනවා මොනව බලන්නද දන්නේ නැහැ ගාලුකොටුවේ නගින. අවුලක් නෑ ඉතින්. ඉතින් උඹලා මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබපන්කෝ බං. නිකන් නේ තියෙන්නේ. උඹලට ඔබන එක මහ ලොකු දෙයක් නෑ. උඹලා සල්ලි යන්නේ නෑනේ. නිකන් ඔබපන්කෝ ඉතින් ලයික් එකක් කරපන් අම්මට කිරි වැදුනනේ. ඩැමේජ් එකක් උන්නේ නෑ අම්මට ඩැමේජ් එකක් කරලා ඉස්සරහින් තමයි බලාගෙන ඉන්න ඩැමේජ් එක කරලා තියෙන්නේ. බලගමු මුන් අම්මට සිරි පාරවල් දෙකක් තියෙනවා දෙකම පැටලෙනවා බං. අම්මට සිරි එහා පැත්තේ පාරක් තියෙන එකේ කොහෙටද දන්නේ යන්නේ. අනතර මොකද්ද මැප් එකක් පෙන්වන්නේ අම්මට සිරි මැප් එකක් දන්නේ අපි යන්නේ. මං බලන්න ඉතින් මැප් එකට මොකද්ද කියලා මං අම්මට සිරි ඔය තියෙන්නේ. අම්මට සිරි අඩෝ අඩෝ මේ මට මගේ වාහනේ ගිලිහුණා අඩෝ අඩෝ මේ කොහෙද යන්නේ? අම්මට සිරි අඩෝ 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 හැප්පුණානේ අම්මට සිරි බස් එක ඉවරයි අඩෝ අඩෝ බස් එක අඩෝ අඩෝ මං ඉස්සරහට අදින්න පස්සට එන්නේ අඩෝ අඩෝ අපි කරන එක නෙමෙයි වෙන්නේ හොල්මන් ගහලා කොහෙද අම්මට සිරි ආයිත් මගේ අතට ආව පාලනේ ආයිත් එහෙම බලන්න හොල්මන් ගහලා එතන හොල්මන් කරනවද කොහෙද බං? අත්ත ඔය මට සිරි මං බලන්න අඩේ බං අර උඩ පැත්තට නෙමෙයි අර වෙන්නේ අම්මෝ බං මොන වෙලාවෙ මේ මට සිරි අඩෝ මට සිරි ආයිත් එක්කුණානේ බං මේ හරියට හොල්මන් බහුල එතන කොහෙද බං මේ උදේ පාන්දර කවදාවත් කමෙන්ට් පොත් වෙලා නෑ මේ මුල්ලට එළ බං කොහෙන්ද මට උන දේ අඩෝ ආයිත් තිබුණා අම්මට සිරි අන්න ආයිත් මගේ පාලනට ආවා අම්මෝ. ඇති යන්තම් මගේ පාලනට ආවා අම්මෝ බං අම්මෝ බං අවුලක් නෑ ගමන මගේ පාලනට ගත්තා අවුලක් නෑ හැප්පෙනවා අර පැත්තට කොහෙද මේ බං ඉතින් අම්මට සිරි අඩෝ ඔර පැත්තට නෙමෙයි අර වෙන්නේ අඩෝ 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 ආයිත් අම්මට සිරි අඩෝ ගස් උඩ දිනුච්ච හොල්මන් ඉන්නවා අඩෝ අඩෝ අම්මට සිරි අඩෝ හොල්මන් හොල්මන් යකෝ හොල්මන් යකෝ යකෝ මේ අම්මෝ ආයිත් මගේ පාලනට ආවා. අම්මට සිරි අඩෝ එක පාර ඉස්සරහට යනවා පිටිපස්සට යනවා මේ කොහෙද යන්නේ අඩෝ අඩෝ මං ඉස්සරහට යන්න ඕනේ පිටිපස්සට යන්නේ අම්මට සිරි ඒ කොහෙද ආයිත් වැදුනද කොහෙද ඔය අඩෝ බං ආයි නම් කවදාකවත් ගාලු කොටුවට නම් එන්නේ නෑ බං ජීවිතේ මතක තියෙන කාලෙට ආයි නම් ගාලු කොටුවට නම් යන්නේ නෑ බං අඩෝ සිරාවට යන්න අම්මට සිරි බස් එකෙත් පැත්තක් තියෙනවා අඩෝ ඒ බං ඒත් ඇතුළට ආවනේ ඒකෙත් හොල්මන් කොහෙද බං අනේ බං බං අඩෝ අපි ඉවරයි අඩෝ බේරගනින්න අම්මට සිරි අඩෝ අම්මෝ අඩෝ කවුද බං මේ මොකක්ද දන්නේ නේ බං ඉක්කට අයියෝ බය වෙලා ඉන්නේ මේ එහා පැත්තෙන් එකෙත් තව වදිනවා අනේ අම්මට සිරි ආයිත් හැප්පුණා අම්මෝ හොල්මනම කියලා දැන් මොකද කොහෙද බං අවුලක් නෑ ඉතින් මේ ඔයාලා මෝ බං එක බෑපල්ලා ගියපල්ලා හොඳේ බං බය වුණ තරමට ගියපල්ලා හොඳේ නැත්තම් මරනවා තමයි බලපල්ලා උඹලට උඹලා හොල්මන් දැක්කේ නැත්නම් ඉතින් මං හොල්මන් දැක්කනේ. උඹලා දකින්න එපා අම්මට සිරි එහෙනම් අපි ගියා.